හායි යාළුවනේ, මගේ යාළුවෝ සියලු දෙනාටම ආයුබෝවන් සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් තවත් අලුත්ම අලුත් වීඩියෝ එකක් අරගෙන සුපිරිම සුපිරි ඉඩමක් එක්ක තමයි ඔයාලා අතරට ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලාත් ආදරණීය මතක් කිරීමක් කරන ගමන්ම අපි යන් යාළුවේ මේ අරන් ආපු වීඩියෝ එක බලන්න. ඉතින් යාළුවේ මේ අරන් ආපු වීඩියෝ එක ඔයාලට කියන්න හදන්නේ බස්නාහිර පළාතේ ගම්පහ දිස්ත්‍රික්කයේ තියෙන අනර්ඝ ඉඩමක් ගැන තමයි. ගිරිඋල පස්යාල බස් පාට මීටර් 15ක් පමණ දුරකින් පිහිට ඇති මෙම අනර්ඝ ඉඩම තුන් පැත්තකින් තාප්පකින් වට වෙලා තියෙනවා. මීරිගම නගරයේ දෙවන පටුමගේ ඔස්මියර් වත්තේ තමයි මේ අනර්ඝ ඉඩම පිහිටලා තියෙන්නේ. ඉඩමට පිවිසීමට අඩි 30ක පමණ පළලකින් යුතු මාර්ග ප්‍රවේශයක් ඇති අතර මීරිගම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට යාබදව තමයි මේ අනර්ඝ ඉඩම පිහිටලා තියෙන්නේ. නාගරික සීමාවක වුවද නිදහස් නිಷ್කලංක පරිසරයක් සහිත ජීවත් වීමට මෙන්ම ව්‍යාපාරික ස්ථානයටද එක ලෙස ගැලපෙන මෙම සුපිරි ඉඩම පර්ච 37කින් පමණ සමන්විත වෙලා තියෙනවා. එපමණක්ද නෙවෙයි යාළුවනේ, ජලය සහ විදුලිය ලබා ගැනීමේ පහසුකම්ද මෙම අනර්ඝ ඉඩමට ඉතාමත් ලේසියෙන්ම කර ගැනීමට හැකියාවක් තියෙනවා කියලා ඔයාලට දැනුම් දීමක් කරනවා. තවද නිරවුල් ඔප්පු සහ සියලුම නීතිමය ලියකියවිලිද මෙම අනර්ඝ ඉඩම සතුව පවතිනවා කියලත් ඔයාලට මතක් කිරීමක් කරනවා. සියලු නාගරික පහසුකම් වලට ආසන්න ඇති මෙම සුපිරි ඉඩමේ සිට මීරිගම නගරයට හා මීරිගම දුම්රිය ස්ථානයට මීටර් 50ක්ද, කොළඹ නුවර අධිවේගී මාර්ගයේ මීරිගම අධිවේගී පිවිසුමට කිලෝමීටර් 1ක්ද, පස්යාලට කිලෝමීටර් 6ක්ද වශයෙන් දුර සීමාවකින් සමන්විත වෙලා තියෙනවා. තවද ප්‍රසිද්ධ ජාතික හා ජාත්‍යන්තර පාසල්, සාප්පු සංකීර්ණ හා සුපිරි වෙළඳසැල්, බැංකු සහ රෝහල් පහසුකම් ඇතුළු සියලු නාගරික සේවාවන් සඳහා ඉතාමත් ඉක්මනින්ම පිවිසීමේ හැකියාවක්ද මේ අනර්ඝ ඉඩමේ ඉඳලා පවතිනවා කියලා ඔයාලට දැනුම් දීමක් කරනවා. සියලු නාගරික පහසුකම් වලට ආසන්නව ඇති පදිංචියට මෙන්ම ව්‍යාපාරික ස්ථානයකටද එක ලෙස ගැලපෙන මෙම අනර්ඝ ඉඩමේ පර්චේස් එකක් ලක්ෂ 10ක් වැනි මුදලකට අලෙවි කරන අතර අවශ්‍ය නම් කොටස් වශයෙන්ද මිලදී ගැනීමට හැකියාවක් තියෙනවා කියලත් දැනුම් දීමක් කරනවා. ඉතින් යාළුවනේ, සියලු පහසුකම් සපිරි මෙම සුපිරි ඉඩම මිලදීගෙන ඔයාගේ හිතේ ඇති සිහින නිවස ඉදි කරන්න බලාපොරොත්තු වෙන් සිටිනවා නම් ඔයා මෙම ඉඩම මිලදී ගන්නවා නම් තිරේ දිස් වෙන ෆෝන් නම්බරයට කෝල් එකක් දීලා ඔයාට අවශ්‍ය වැඩි විස්තර ලබා ගැනීමේ හැකියාවක් පවතිනවා. එහෙමනම් යාළුවේ මේ සුපිරි ඉඩම මිලදී ගන්න ඔයාට වාසනාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් ආයෙත් මේ වෙනම වීඩියෝ එකක් අරගෙන ඔයාලා අතරට එනකම් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලට බෙහෙවින්ම ස්තුතිවන්ත වන ගමන් අදට නවතිනවා. ගිහින් එන්නම්. සියලු දෙනාට ජයෙන් ජයම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.